අනේ ෂෙරින් මෙච්චර වැඩ ප්‍රශ්න තියෙද්දි ඔයා දැන් හදිස්සියෙම මට අපි ඔක්කොටම එන්න කිව්වේ. තෙමි තෙමි යනවා බයික් එකත් අරගෙන. ෂෝරූම් වල වැඩ තියෙනවා නේ. හරි. සයිලන්ස් වෙන්නකෝ. මේකයි අපේ ප්ලෑන් එක. දැන් ළඟදිම එනවා අපේ Black Friday offer එක. ඔයාලා ඒවා ගැන ඒක ගැන මොනවා හරි දෙයක් දන්නවද? බොස් ඔයාලට ඉන්ෆෝම් කරාද? අවුරුද්දකට එකපාරක් Black Friday එන්නේ. අන්න ඒ වගේ අපි මේ පාරත් ප්ලෑන් කරන්න හිතාගෙන ඉන්නවා මේ Black Friday එක පොඩ්ඩක් ලොකුවට අපි ප්ලෑන් කරන්න හිතාගෙන ඉන්නවා ලොකු ක්‍රවුඩ් එකක් එන්න පුළුවන් විදියට. ඔයාලගේ මොනවා හරි අයිඩියාස් තියෙනවද අපිට සාමාන්‍ය මේක කරන්න පුළුවන් විදිහට? හරි මෙහෙම කරමු. දැන් ඔයාලා ෆ්‍රයිඩේ එකට මොනවා හරි කරන්න ඕනේ කොහොමද ඉතින් බොස්ව පාඩු කරන වැඩක් නෑ අපි කරන්න යන්නේ. දැන් හරි. දැන් හරි නේද? දැන් බොස්ව මොනවා හරි කරලා රිදවන්නනේ හදන්නේ අපි. ආ ඒක දැන් ප්ලෑන් කරමු. ඔයා කියන්නේ දැන් දවස පුරාම 140ක් දෙන්නද ෆ්‍රයිඩේ එකම? අපි මෙහෙම ප්ලෑන් කරමු. අපි ඒකට ටයිම් ලිමිට් එකක් තියමු. ඔයාලා කොයි වගේ අන්න ඒක හොඳ අදහසක්. ලිමිට් එකක්ද සජෙස්ට් කරන්නේ? හරි මම උදේ 10 හමාර ඉඳන් 12 හමාර වෙනකන් ඔව්, ඒ ඒක බත්තලට බත්තලට 10 හමාර ඉඳන් 12 හමාර. රයිට්. හරි නුගේගොඩ එහෙනම් මම මෙහෙම කරා. නුගේගොඩට මම 2 ඉඳන් 4 වෙනකන් ගන්නවා. ඉතින් එහෙනම් මට ගන්න තියෙන්නේ ඉතින් මොකද්ද? කොල්ලිපිටියට 5 ඉඳන් 7 වෙනකන් කරන්න. හරිනේ? එහෙනම් කස්ටමර්ස්ලා ඒ වෙලාවට ඇවිල්ලා ඕන එකක් කරගන්න කරගන්න පුළුවන්. ඒ කියන්නේ ඒ වෙලාව ඇතුළත ගන්න ඕනම බඩුවකට 40% ලක්ෂයක් වෙනකන් බිල් කරා නම් 40% හම්බ වෙනවා. ඒක නේ එහෙනම් හරිනේ? නීතිම හරිනේ? අපි ළඟ යන්නද? හරි. රයිට්. එහෙනම් ඔයා කියන්නේ? හරි. බත්තලට එන්න 10 හමාර ඉඳන් 12 හමාර වෙනකන්. නුගේගොඩට එන්න 2 ඉඳන් 4 වෙනකන්. කොල්ලිපිටියට එන්න 5 ඉඳලා 7 වෙනකන්. දවසම නෑ. පැය දෙකයි. ෂෝරූම් තුනෙන්ම. Flat 40% off. Miss කරගන්න එපා. Elegant charms.